ආයුබෝවන්. අද අපි කතා කරන්නේ අපේ ජීවිතයේ පැවැත්ම තීරණය කරන අතිශය වැදගත් මාතෘකා දෙකක් ගැන. ඒ තමයි කෘෂිකර්මය සහ පරිසරය. මිනිසා ශිෂ්ටාචාරයක් විදිහට ගොඩනෙගුණේ කෘෂිකර්මය නිසා. නමුත් අද වන විට කෘෂිකර්මාන්තයේ ඇතැම් ක්‍රමවේදයන් අපේ පරිසරයට අභියෝගයක් වෙලා තියෙනවා. අද අපි සාකච්ඡා කරමු කෘෂිකර්මය කියන්නේ මොකක්ද? එය පරිසරයට බලපාන්නේ කොහොමද සහ අනාගතයේ වෙනුවෙන් අපි කළ යුතු වෙනස්කම් මොනවද කියලා. කෘෂිකර්මයේ පරිණාමය සහ පරිසරය. සංචාරක යුගයේ සිට ස්ථිර කෘෂිකර්මාන්තයට මාරුවීම. සාම්ප්‍රදායික ක්‍රම ස්වභාව ධර්මයේ සමග සමීපව කටයුතු කිරීම. උදාහරණයක් ලංකාවී වැවයි දාගබයි සංකල්පය. හරිත විප්ලවය Green Revolution 1960 දශකයේ ඇති වූ වෙනස. අස්වැන්න වැඩි වූ නමුත් රසායනික පොහොර සහ කෘමිනාශක භාවිතය ආරම්භ වීම. ප්‍රධාන කරුණ කෘෂිකර්මය ස්වභාවික චක්‍රයක සිට වාණිජ්‍යමය ක්‍රියාවලියක් දක්වා පරිණාමය වූ ආකාරය. නූතන කෘෂිකර්මාන්තයෙන් පරිසරයට වන බලපෑම. පාංශු දූෂණය සහ ඛාදනය. රසායනික ද්‍රව්‍ය නිසා පසේ සිටින හිතකර ක්ෂුද්‍ර ජීවීන් විනාශ වීම. ජල දූෂණය. පොහොර සහ රසායනික ද්‍රව්‍ය ජල පද්ධතිවලට එකතු වීම. ජෛව විවිධත්වය අහිමි වීම. වනාන්තර එලිපෙහෙලි කිරීම නිසා සතුන්ගේ වාසස්ථාන අහිමි වීම. දේශගුණික විපර්යාස. කෘෂිකාර්මික යන්ත්‍රෝපකරණ සහ සත්ව පාලනයෙන් නිකුත්වන හරිතාගාර වායු, මීතේන් සහ නයිට්‍රස් ඔක්සයිඩ් වලන්. තිරසාර කෘෂිකර්මාන්තය විසඳුම. කාර්බනික කෘෂිකර්මය ඕගනික් ෆාමිං, රසායනික ද්‍රව්‍යවලින් තොරව වගා කිරීම. පර්මකල්චර් ස්වභාව ධර්මය අනුකරණය කරමින් නිර්මාණය කරන වගාක්‍රම. පුනර්ජනනය කෘෂිකර්මය පසේ සාරවත් බව නැවත ඇති කරන ක්‍රමවේද. ඒකාබද්ධ පලිබෝධ පාලනය IPM කෘමීන් පාලනය සඳහා ස්වභාවික විලෝපිකයන් සහ ජීව විද්‍යාත්මක ක්‍රම භාවිතය. තාක්ෂණය සහ අනාගත කෘෂිකර්මය ස්මාර්ට් ෆාමිං AI සහ ඩ්‍රෝන් තාක්ෂණය භාවිතයෙන් ජලය සහ පොහොර අරපිරිමැශ්මෙන් භාවිත කිරීම. සිරස් වගාව vertical farming නාගරික ප්‍රදේශවල අවම ඉඩක සහ අවම ජල ප්‍රමාණයකින් වගා කිරීම. හයිඩ්‍රොපොනික්ස් සහ ඇක්වපොනික්ස් පස රහිත වගාක්‍රම. දඩයම් සහ රැස්කිරීම් යුගය The Era of Hunter-Gatherers. මුල් කාලීන මිනිසා එක් තැනක පදිංචි වූයේ නැත. ඔවුන් ආහාර සොයා ගිය සංචාරකයන් විය. ජීවන රටාව සතුන් දඩයම් කිරීම සහ වනයේ ඇති ගෙඩි, අල, පළතුරු එකතු කිරීම මත යැපුණි. පරිසරය සමග සම්බන්ධතාව. පරිසරයෙන් ලැබෙන දේ පමණක් ලබාගත් අතර සම්පත් අවසන් වූ විට වෙනත් ප්‍රදේශයකට සංක්‍රමණය විය. සීමාවන් ආහාර සුරක්ෂිතතාවයක් නොතිබූ අතර ජනගහනය වැඩිවීම පාලනය විය. මාරුවීමට බලපෑ හේතු The Push Factors. සංචාරක ජීවිතයේ අතහැර එක තැනක පදිංචිවීමට කරුණු කිහිපයක් බලපෑවේය. දේශගුණික විපර්යාස. අයිස් යුගයේ අවසන් වීමත් සමග පෘථුවිය උණුසුම් වී ශාක වර්ධනයට හිතකර පරිසරයක් නිර්මාණය වීම. ජනගහන වර්ධනය. පිරිස් වැඩිවන විට දඩයම් කිරීමෙන් පමණක් කුසගින්න නිවා ගැනීමට නොහැකි වීම. අහම්බු නිරීක්ෂණ. ඉවත දමන බීජවලින් නැවත පැල හටගන්නා බව මිනිසා නිරීක්ෂණය කිරීම. ස්ථිර කෘෂිකර්මාන්තයේ ආරම්භය. The Birth of Farming. වසර 10000කට පමණ පෙර මිනිසා ශාක වගා කිරීමට සහ සතුන් හීලේ කිරීමට ඉගෙන ගත්තේය. පළමු වගාවන් තිරිංගු, බාර්ලි සහ වී වැනි ධාන්‍ය වර්ග මුලින්ම වගා කරන ලදී. සතුන් හීලේ කිරීම, බල්ලා, එළුවා, බැටළුවා සහ ගවයා වැනි සතුන් ආහාර සහ වැඩ කටයුතු සඳහා හීලේ කරගන්නා ලදී. නිරත දිග ආසියාව, ෆර්ටයිල් ක්‍රෙසන්ට්, ටයිග්‍රීස් සහ යූප්‍රටිස් ගංගා ආශ්‍රිතව පළමු ශිෂ්ටාචාර බිහි වූයේ මෙම කෘෂිකර්මාන්තීය පෙරළියත් සමගයි. මේ වෙනස නිසා ඇති වූ ප්‍රතිඵල Impact of the Shift. ස්ථිර කෘෂිකර්මාන්තය නිසා මිනිසාගේ සමස්ත ජීවන රටාවම වෙනස් විය. ස්ථිර පදිංචිය, වගාවන් ආරක්ෂා කර ගැනීමට මිනිසාට එක තැනක නිවාස තනා ගැනීමට සිදුවිය.
මෙහින් ගම්මාන සහ පසුව නගර බිහිවිය. අතිරික්ත ආහාර දඩයම් යුගයේ මෙන්ම අනාගතය සඳහා ආහාර ගබඩා කර තැබීමේ හැකියාව ලැබුණි. ශ්‍රම විභජනය හැමෝම ආහාර සොයා යුතු නැති නිසා ඇතැම් පිරිස් වඩුවන් ඇතැම් පිරිස් කම්මල්කරුවන් සහ පාලකයන් ලෙස විවිධ වෘත්තීන් වල නියැලුණි. තාක්ෂණික දියුණුව නගුළු වැනි උපකරණ සහ වාරි පද්ධති වැව් ඇලවීලි නිර්මාණය කිරීමට මිනිසා පෙළඹුණි. පරිසරයට ඇති වූ බලපෑම environmental impact මේ ලෝකය වෙනස් කළ අවස්ථාවයි ස්වාභාවික වනාන්තර වෙනුවට ක්‍රමවත් වගාවෙන් බිහිවිය. වැවයි දාගැබයි සංකල්පය සහ පාරිසරික සමතුලිතතාව. පුරාණ ලාංකික කෘෂිකර්මාන්තය පදනම් වූයේ ස්වභාව ධර්මය පාලනය කිරීම මත නොව ස්වභාව ධර්මය සමග සහයෝගීන් ජීවත්වීම මතයි. ජල කළමනාකරණය වැව අහසින් වැටෙන එකදු දියබිඳක්වත් ප්‍රයෝජනයට නොගෙන මුහුදට ගලායාමට නොදීම මහා පරාක්‍රමබාහු රජතුමාගේ මූලික දර්ශනය විය. වැව නිර්මාණය කිරීමෙන් භූගත ජලමට්ටම ඉහළ ගිය අතර ඒ අවට පරිසරයේ තෙතමනය හා ජෛව විවිධත්වය රැකගැනීමට උදව් විය. ආත්මික හා විද්‍යාත්මක කේන්ද්‍රය දාගැබ. දාගැබ යනු ගමී ආත්මික මධ්‍යස්ථානයයි. උසින් වැඩි දාගැබ් නිර්මාණය කිරීමෙන් ගමීහි පාරිසරික සලකුණක් ලෑන්ඩ්මාර්ක් ඇති වූ අතර ඊවා බොහෝ විට වැව්මට්ටමට ඉහළින් පිහිටුවීමෙන් ජලමූලාශ්‍ර රැකගැනීමේ පූජනීය වගකීම ජනතාව තුළ ඇති කළේය. ඉල්ලංගා පද්ධතිය කැස්කීඩඩ් ටැන්ක් සිස්ටම් මෙය ලෝක උරුමයක් ලෙස පවා සැලකිය හැකි විශිෂ්ට ඉංජිනීරු ශිල්පයකි. එක් වැවක් පිරී ඉතිරී යන විට එම ජලය අපතේ නොයවා ඊළඟට පහළින් ඇති වැවට ගලායාමට සැලස්වීම මිහි විශේෂත්වයයි. මෙම පද්ධතිය නිසා ගංවතුර පාලනය වූ අතරම නියඟ කාලයට පවා කෘෂිකර්මාන්තයට අවශ්‍ය ජලය ක්‍රමවත්ව බෙදා හැරීමට හැකිවිය. වැවී ව්‍යූහය සහ පරිසර සංරක්ෂණය වැවක් නිර්මාණය කිරීමේදී පරිසරය රැකීමට යොදාගත් අංග කට්ටකඩුව වැව් බැම්මට පිටතින් පිහිටි තීරුවයි. මෙහි ලවණ උරාගන්නා ශාක උදා කුම්බුක් මී වගා කිරීමෙන් කුඹුරට යන ජලයේ ලවණ ගතිය පාලනය කළේය. ගෑස් ගුමුව වැවට ඉහළින් පිහිටි වනාන්තර ප්‍රදේශයයි. වැවට ශ්‍රිජුවම හිරු එළිය වැටීම වැළැක්වීමෙන් ජලය වාෂ්ප වීම අවම කළේය. පෙරහන ඉස්වටිය වැවට ජලය ඇතුළු වන විට රොම්මඩ පිරී පිරිසිදු ජලය පමණක් වැවට එක්වන සී සෑකසූ පද්ධතියයි. කෘෂිකර්මය සහ සත්වලෝකය අලියා වැට සහ කුරුළු පාලුව සාම්ප්‍රදායික ගොවියා සතුන්ට වෛර කළේ නැහැ. කුරුළු පාලුව අස්වැන්නින් කොටසක් කුරුල්ලන් වෙනුවෙන්ම වෙන් කරන ලදී. බෝග විනාශ කරන කෘමීන් ස්වාභාවිකවම පාලනය වීමයි. සීසෑම මීහරකුන් යොදාගෙන සීසෑමෙන් පස පෙරලීම පමණක් නොව සතුන්ගේ මලපහ මගින් පසට ස්වාභාවික පොහොර එක්වීමද සිදුවිය. කෙම් ක්‍රම සහ ස්වාභාවික පලිබෝධ පාලනය රසායනික ද්‍රව්‍ය වෙනුවට එදා භාවිත කළේ පරිසර හිතකාමී ක්‍රමවේදයන්ය. ඉතින් යාළුවනි, ඔයාලා මගේ channel එකට අලුත් කෙනෙක් නම් පහළ තියෙන subscribe button එක ඔබලා bell icon එකත් all දාලා තියාගන්න. එතකොට මේ වගේ වටිනා වීඩියෝ ඔයාට හැමදාම බලන්න පුළුවන්. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ශාකසාර නිස්සාරණයන් කොහොඹ දුම්කොළ වතුර භාවිතයින් කෘමීන් පලවා හැරීම. නැකැත් චාරිත්‍ර මගින් කාලගුණික විපර්යාසයන්ට අනුව වගා කටයුතු සැලසුම් කිරීම. හරිත විප්ලවය ආහාර සුරක්ෂිතතාව සහ පාරිසරික අර්බුදය. හරිත විප්ලවය යනු කුමක්ද? 1960 ගණන්වලදී ලෝක ජනගහනය වේගයෙන් වැඩි වූ අතර පවතින සාම්ප්‍රදායික කෘෂිකර්මයෙන් සියල්ලන්ටම ආහාර සැපයීම අසීරු විය. මෙයට විසඳුමක් ලෙස විද්‍යාඥ නෝමන් බෝලෝග් මහතාගේ මූලිකත්වයෙන් කෘෂිකර්මාන්තයට නවීන විද්‍යාව සහ තාක්ෂණය හඳුන්වා දෙන ලදී. අධික අස්වැන්නක් ලබා දෙන බීජ HYV seeds කෙටි කාලයකින් වැඩි අස්වැන්නක් ලබා දෙන නව වී සහ තිරිඟු ප්‍රභේද හඳුන්වා දීම. යාන්ත්‍රිකකරණය නගුල වෙනුවට ට්‍රැක්ටර් සහ අස්වනු නෙලන යන්ත්‍ර භාවිතය. ධනාත්මක බලපෑම the success කුසගින්න නිවී යාම
ඉන්දියාව පාකිස්තානය සහ ලංකාව වැනි රටවල් ආහාර අතින් ස්වයම් පෝෂිත වීමට මෙය විශාල පිටුවහලක් විය. කෙටිකාලීන අස්වැන්න වසරකට දෙවරක් හෝ තුන්වරක් වගා කිරීමට හැකිවීම නිසා ගොවීන්ගේ ආදායම ඉහළ ගියේය. පරිසරයට සහ සෞඛ්‍යයට ඇති වූ අහිතකර බලපෑම The Dark Side. හරිත විප්ලවයේ සාර්ථකත්වය පිටුපස විශාල පාරිසරික හානියක් සැඟවී තිබුණි. රසායනික පරායත්තතාව chemical dependency නව බීජ ප්‍රභේදවලට අධික ලෙස රසායනික පොහොර යූරියා muriate of potash සහ කෘමිනාශක අවශ්‍ය විය. මෙය ස්වභාවික පොහොර භාවිතය මුළුමනින්ම පාහි නතර කිරීමට හේතු විය. පාංශු නිසරු වීම දිගින් දිගටම රසායනික ද්‍රව්‍ය භාවිත කිරීම නිසා පසෙහි සිටින හිතකර ශුද්‍ර ජීවීන් සහ ගැඩවිලුන් විනාශ වී පස මලබිමක් බවට පත්විය. ජල දූෂණය කුඹුරුවලට යොදන රසායනික ද්‍රව්‍ය වසි ජලය සමග ගලා ගොස් වැව් ගංගා සහ භූගත ජලයට මිශ්‍ර විය. මෙය මත්ස්‍ය ගහනීය විනාශ වීමටත් පානීය ජලය විෂ වීමටත් හේතු විය. ජෛව විවිධතාවය අහිමි වීම පැරණි දේශීය බීජ ප්‍රභේද සූදුරු සම්බා හීනටි වැනි වගා කිරීම අත්හැර දැමීම නිසා වටිනා දේශීය ජාන සම්පතක් අපට අහිමි විය. වකුගඩු රෝගය රසායනික කෘමිනාශක සහ වල්නාශක උදාහරණයක් ග්ලයිෆොසෙට් අධික ලෙස භාවිත කිරීම ලංකාව වැනි රටවල ගොවි ජනතාව අතර බහුලව පැතිරෙන වකුගඩු රෝගයට ප්‍රධාන හේතුවක් ලෙස හඳුනාගෙන ඇත. නූතන තත්ත්වය හරිත විප්ලවය එදා ලෝකය කුසගින්නෙන් බේරා ගත්තද අද වන විට එහි අතුරුඵල අප භුක්තිවිඳිමින් සිටිමු. එම නිසා දැන් ලෝකය නැවතත් තිරසාර හරිත විප්ලවයක් Sustainable Green Revolution හෝ කාබනික කෘෂිකර්මාන්තය දෙසට හැරමින් පවතී. පාංශු දූෂණය සහ ඛාදනය පසෙහි ජීවය විනාශවීම පසෙහි හිතකර ජීවීන්ගේ කාර්යභාරය නිරෝගී පසක ගැඩවිලුන් දිලීර ෆංගයි බැක්ටීරියා සහ කුඩා කෘමීන් වර්ග රාශියක් වාසය කරයි. ගැඩවිලුන් පස සිදුරු කරමින් වාතය සහ ජලය ඇතුළුවීමට මග සලසයි. Natural aeration නයිට්‍රජන් තිරකරන බැක්ටීරියා වාතයේ ඇති නයිට්‍රජන් ශාකයට උරාගත හැකි පරිදි පසට එක් කරයි. වියෝජකයන් මියගිය කොළරුඩු සහ සත්ව කොටස් දිරාපත් කරමින් ස්වාභාවික පොහොර හියුමස් නිපදවයි. රසායනික ද්‍රව්‍ය නිසා ශුද්‍ර ජීවීන් විනාශවීම අධික ලෙස රසායනික පොහොර සහ කෘමිනාශක භාවිත කරන විට පසෙහි රසායනික ව්‍යූහය pH අගය වෙනස් වේ. විෂවීම කෘමිනාශක සහ වල්නාශක මගින් පලිබෝධකයන් පමණක් නොව පසට හිතකර බැක්ටීරියා සහ දිලීර පවා විනාශ කරයි. ආහාර දාමය බිඳ වැටීම ශුද්‍ර ජීවීන් විනාශ වූ විට ගැඩවිලුන්ට ආහාර අහිමි වේ. එවිට පස තදවී මලබිමක් බවට පත්වේ. පරායත්තතාව පසෙහි ස්වාභාවිකව පොහොර නිපදවීමට සිටින ජීවීන් නැති වූ විට ශාකයේ පැවැත්ම සඳහා පිටතින් දමන රසායනික පොහොර මතම යැපීමට සිදුවේ. පාංශු ඛාදනය soil erosion පසෙහි ජීවී ගුණය සහ ව්‍යූහය බිඳ වැටුන විට ඒ ඉතා පහසුවෙන් ඛාදනය වීමට ලක්වේ. බැඳුම් ස්වභාවය නැතිවීම ක්ෂුද්‍ර ජීවීන් සහ මූල් පද්ධති මගින් පස එකට අල්ලාගෙන සිටී. රසායනික ද්‍රව්‍ය නිසා මෙම සජීවී මැලියම් නැතිවී පස අංශු බවට පත්වේ. සුළඟ සහ ජලය ගස්වැල් අඩූ සහ ව්‍යූහය බිඳුණු පස වැස්සකදී ජලයට සේදී යයි රනෝෆ්. අධික සුළඟට මතුපිට සාරවත් පස ගසාගෙන යයි. මතුපිට පස අහිමිවීම වගාවකට අවශ්‍ය සාරවත්ම කොටස වන්නේ අඟල් කිහිපයක් උසැති මතුපිට පසයි. එය ඛාදනය වූ විට වසර දහස් ගණනක් යනතුරු එම සාරවත් බව නැවත ලබාගත නොහැක. මෙහි අවසාන ප්‍රතිඵලය කාන්තාරීකරණය. සාරවත් බිම් ක්‍රමයෙන් වගා කළ නොහැකි නිසරු කාන්තාර වැනි බිම් බවට පත්වීම. අඩු අස්වැන්න පසෙහි ස්වභාවික ශක්තිය නැති නිසා කොපමණ පොහොර දැමුවද බෝග වර්ධනය අඩාලවීම. ගංවතුර අවදානම පසට ජලය උරාගැනීමේ හැකියාව water retention නැතිවන නිසා වැසි ජලය ක්ෂණිකව ගලා ගොස් පහත් බිම් යටවීම. ජලදූෂණය සහ යුට්‍රොෆිකේෂන් යුට්‍රොෆිකේෂන් යනු කුමක්ද? සරලව පවසතෝත් ජල කඳක් තුළ නයිට්‍රජන් N සහ ෆොස්ෆරස් P වැනි පෝෂක කොටස් අධික ලෙස සාන්ද්‍රණය වීම
මෙම ක්‍රියාවලියයි. සාමාන්‍යයෙන් පසට දමන රසායනික පොහොරවල මෙම පෝෂක අධිකව පවතී. ක්‍රියාවලිය සිදුවන ආකාරය පියවරෙන් පියවර. පෝෂක සේදී යාම ලීචිං. වගාබිම්වලට යොදන රසායනික පොහොර වැසි ජලය සමග සේදී ගොස් අසල ඇති වැව්, පොකුණු හෝ ගංගාවලට එකතු වෙයි. පාසි වර්ධනය ඇල්ගල් බ්ලූම්. මෙම අධික පෝෂක ප්‍රමාණය ජලයේ සිටින පාසි, ඇල්ගී සහ ජලජ ශාකවලට අධිමාත්‍රාවක ආහාර ලෙස ක්‍රියා කරයි. මෙහි ප්‍රතිඵලයක් ලෙස ජලමතු පිට වේගයෙන් පාසි තට්ටුවකින් වැසී යයි. හිරුවෙලිය අවහිරවීම. ජලමතු පිට වැසී ඇති ඝන පාසි තට්ටුව නිසා ජලය අභ්‍යන්තරයට හිරුවෙලිය ගමන් කිරීම නතර වෙයි. එවිට ජලය යට තිබෙන අනිකුත් ජලජ ශාකවලට ප්‍රභා සංශ්ලේෂණය කිරීමට නොහැකි වී ඒවා මිය යයි. ඔක්සිජන් ක්ෂය වීම. ඔක්සිජන් ඩිප්ලීෂන්. මියගිය පාසි සහ ශාක කොටස් දි รา පත් කිරීමට බැක්ටීරියා ක්‍රියාත්මක වෙයි. මෙම බැක්ටීරියා දි รา පත් කිරීමේ ක්‍රියාවලිය සඳහා ජලයේ දිය වී ඇති ඔක්සිජන්, ඩිසෝල්ව්ඩ් ඔක්සිජන් විශාල වශයෙන් උරා ගනී. මල කලාප නිර්මාණය වීම, ඩෙඩ් zones. ජලයේ ඔක්සිජන් මට්ටම ශූන්‍යයට ආසන්න වන විට මසුන් ඇතුළු සියලුම ජලජ ජීවීන් හුස්ම ගත නොහැකිව මිය යයි. අවසානයේ එම වැව හෝ පොකුණ කිසිදු ජීවියෙකුට ජීවත් විය නොහැකි දුගඳ හමන මලබිමක් බවට පත්වෙයි. පාරිසරික සහ සෞඛ්‍ය බලපෑම. මත්ස්‍ය සම්පත විනාශ වීම. මසුන් ආහාරයට ගන්නා ගොවීන්ට සහ දීවරයන්ට මෙය ඍජුවම බලපයි. පානීය ජල ගැටලුව. යුට්‍රොෆිකේෂන් වූ ජලය පානීයට හෝ ස්නානයට නුසුදුසු වෙයි. ඇතැම් පාසි වර්ග මගින් ජලයට විෂද්‍රව්‍ය සයනෝටොක්සින්ස් මුදා හරිනු ලබයි. ජෛව විවිධත්වය අහිමිවීම. දුර්ලභ ජලජ පැලාටි සහ ජලජ පක්ෂීන් එම පරිසර පද්ධතියෙන් ඉවත් වී යයි. විසඳුම්. රසායනික පොහොර වෙනුවට කාබනික පොහොර භාවිතය. වැව් සහ ඇලමාර්ග දෙපස කට්ටකඩුව හෝ ජලපිරිපහදු ශාක තීරු බෆර් zones පවත්වාගෙන යාම මගින් පොහොර ජලයට එකතුවීම පෙරීම. ජෛව විවිධතාවය අහිමිවීම. වනාන්තර එලිපෙහෙළි කිරීමේ පිරිවය. වාසස්ථාන අහිමිවීම සහ කැබලිවීම. Habitat loss and fragmentation. වනාන්තරයක් යනු දහස් ගණනක් සතුන්ගේ සහ ශාකවල නිවසයි. කෘෂිකර්මාන්තය සඳහා වනාන්තර එලිපෙහෙළි කරන විට නිවාස අහිමිවීම. විශාල ගස් කැපීම නිසා පක්ෂීන්, ශීරපායීන් සහ උරගයන්ට ඔවුන්ගේ නවාතැන් සහ බෝවනස්ථාන අහිමිවේ. කැබලිවීම. විශාල වනාන්තරයක් කුඩා කොටස්වලට ෆොරෙස්ට් පැචර්ස් බිදී යාම නිසා සතුන්ට ආහාර සොයා නිදහසේ සැරිසැරීමට ඇති ඉඩකඩ ඇහිරී යයි. මෙයට හොඳම උදාහරණය ලංකාවේ පවතින අලි මිනිස් ගැටුමයි. අලින්ගේ මංකඩවල් අවහර කරමින් වගාබිම් ඉදිකිරීම නිසා සතුන් ගම්වැදීමට පෙළමෙයි. ආහාරදාම බිඳ වැටීම. Disruption of food chains. එක් සත්ව විශේෂයක් එම පරිසරයෙන් ඉවත් වූ විට එය සමස්ත ජාලයටම බලපායි. විකාරණ සතුන්. Predators. වනාන්තර එලිකිරීම නිසා නරි, හඳුන් දිවියන් වැනි සතුන් ඉවත් වූ විට මීයන් සහ වල් ඌරන් වැනි සතුන්ගේ ගහනය සීග්‍රයෙන් වැඩි වී වගාවන්ට හානි කරයි. පරාගණය අඩාලවීම. ස්වභාවික වනාන්තරවල සිටින මීමැස්සන්, සමනලුන් සහ වවුලන් වැනි පරාගණ සතුන් අහිමිවීම නිසා කෘෂිකාර්මික අස්වැන්න පවා අනාගතයේදී අඩුවිය හැක. ඒකභෝග වගාවන්ගේ බලපෑම. The problem of monoculture. නූතන කෘෂිකර්මාන්තයේදී විශාල භූමි ප්‍රමාණයක එකම භෝගයක් උදා, තී, රබර්, බඩඉරිංගු වගා කරයි. වනාන්තරයක ශාක වර්ග දහස් ගණනක් තිබුණද ඒකභෝග වගාවන්ගේ ඇත්තේ එකම වර්ගයකි. මෙහිදී ජෛව විවිධතාවය බිඳුවට වැටේ. ස්වභාවික පරිසරයේදී වසංගත රෝග පැතිරීම පාලනය වුවද ජෛව විවිධතාවය අඩු වගාබිම්වල රෝගයක් පැතිරුණ විට එය මුළු වගාවම විනාශ කරයි. ජානමය විවිධතාවය අහිමිවීම. වනාන්තර එලිකිරීමෙන් විනාශ වන්නේ සතුන් පමණක් නොවේ. අප තවමත් හඳුනා නොගත් ඖෂධීය ශාක සහ දේශීය බීජ වර්ග රාශියක් සදහටම මෙලොවින් තුරන් වී යයි. පසුව ඇතිවන දේශගුණික විපර්යාස හමුවී ඔරොත්තු දෙයි හැකි ජානමය ශක්තිය අපට මෙලොවින් අහිමිවේ. දේශගුණික විපර්යාසය සහ කෘෂිකර්මාන්තයේ දායකත්වය. දේශගුණික විපර්යාස සඳහා කාර්මික අංශය මෙන්ම කෘෂිකාර්මික අංශයද වගකිව යුතුය. මෙහිදී ප්‍රධාන වශයෙන් වායුගෝලයට හරිතාගාර වායු වර්ග 3ක් මුදා හැරේ. සත්වපාලනය සහ මීථේන් CH4 වායුව. සත්වපාලනය විශේෂයෙන්ම ගවපාලනය හරිතාගාර වායු නිකුත් කරන ප්‍රධාන මූලාශ්‍රයකි.
ආහාර ජීර්ණය ගවයන් බැටළුවන් වැනි සතුන්ගේ ආහාර ජීර්ණ පද්ධතිය තුළ සිදුවන පැසවීමේ ක්‍රියාවලිය එන්ටරික් ෆර්මෙන්ටේෂන් නිසා ඔවුන් ප්‍රශ්වාස කරන විට සහ පිට කරන විට මීථීන් වායුව විශාල වශයෙන් වායුගෝලයට එකතු වේ. මීථීන්හි ප්‍රබලතාව මීථීන් වායුව කාබන් ඩයොක්සයිඩ් මෙන් 25 ගුණයකට වඩා වැඩි තාපයක් වායුගෝලයේ රඳවා තබා ගැනීමේ ශක්තියෙන් යුක්තය. සත්ව අපද්‍රව්‍ය සත්ව ගෝම සහ මුත්‍රා විශාල වශයෙන් එක්රැස් වී දිරාපත් වන විටද මීථීන් වායුව නිකුත් වේ. රසායනික පොහොර සහ නයිට්‍රස් ඔක්සයිඩ් N2O නයිට්‍රජන් අඩංගු රසායනික පොහොර යූරියා වැනි අධික ලෙස භාවිත කිරීම නිසා මෙම වායුව නිර්මාණය වේ. පසහි ක්‍රියාවලිය පසට එක්කරන නයිට්‍රජන් පොහොර බැක්ටීරියා මගින් බිඳහෙලන විට නයිට්‍රස් ඔක්සයිඩ් වායුගෝලයට මුදා හැරේ. ප්‍රබලතාව කාබන් ඩයොක්සයිඩ් මෙන් 300 ගුණයකට වඩා වැඩි ප්‍රබලතාවයකින් යුත් හරිතාගාර වායුවකි. එය ඕසෝන් ස්තරයටද හානි පමුණවයි. යන්ත්‍රෝපකරණ සහ ෆොසිල ඉන්ධන කාබන් ඩයොක්සයිඩ් නූතන කෘෂි කර්මාන්තය මුළුමනින්ම පාහේ ඉන්ධන මත යපේ. වගා බිමේදී ට්‍රැක්ටර් අස්වනු නෙලන යන්ත්‍ර සහ ජලපුම්ප ක්‍රියා කිරීමේදී විශාල වශයෙන් ඩීසල් සහ පෙට්‍රල් දහනය වී CO2 නිකුත් වේ. ප්‍රවාහනය වගා කළ ආහාර ලොව පුරා ප්‍රවාහනය කිරීමේට භාවිතා කරන නැව් ගුවන් යානා සහ ට්‍රක් රථ මගින් සිදුවන වායු දූෂණයද මෙයට ඇතුළත් වෙයි. කුඹුරු වගාව පැඩි කල්ටිවේෂන් වී වගාව සඳහා කුඹුරුවල ජලය රඳවා තැබීම නිසා පස තුළ ඔක්සිජන් රහිත ඇනිරෝබික් තත්වයක් නිර්මාණය වේ. මෙහිදී ජීවත්වන බැක්ටීරියා මගින්ද මීථීන් වායුව නිපදවනු ලබයි. කාබනික කෘෂිකර්මය වස විස නැති හෙට දවසක්. කාබනික කෘෂිකර්මයේ මූලික පදනම. මෙහි මූලික අරමුණ වන්නේ පස, ශාකය, සත්වයා සහ මිනිසා යන සියල්ලන්ගේම සෞඛ්‍ය එක හා සමානව ආරක්ෂා කිරීමයි. මෙහිදී කෘතිම රසායනික ද්‍රව්‍ය සින්තටික් කෙමිකල්ස් භාවිතය සම්පූර්ණයෙන්ම තහනම් වේ. ප්‍රධාන ක්‍රමවේදයන් කාබනික ගොවියෙකු වගාබිමේදී අනුගමනය කරන ප්‍රධාන පියවර මෙන්න පාංශු සාරවත්භාවය රැකගැනීම කොම්පෝස්ට් පොහොර සත්ව අපද්‍රව්‍ය ශාක කොටස් සහ මුළුතැංගී අපද්‍රව්‍ය දිරාපත් කර සාදාගන්නා පොහොර කොළ පොහොර වගාබිමේහිම වගා කරන සූර්යකාන්ත මෑවැනි ශාක නැවත පසට පෙරලීම බෝගමාරුව ක්‍රොප් රොටේෂන් එකම බිමක විවිධ කාලවලදී විවිධ බෝග වගා කිරීම මගින් පසහි පෝෂණය සමබරව තබා ගැනීම ස්වාභාවික පලිබෝධ පාලනය ජෛව විකර්ශක කොහොඹ නිස්සාරණය ඉංගුරු සුදුලූණු හෝ දුම්කොළ වතුර වැනි ස්වාභාවික ද්‍රව්‍ය භාවිතයින් කෘමීන් පලවා හැරීම මිත්‍ර කෘමීන් ආරක්ෂා කිරීම පලිබෝධකයන් ආහාරයට ගන්නා මකුළුවාන් ලේඩිබර්ඩ් ලේඩිබග්ස් වැනි සතුන්ට වගාබිමෙහි ඉඩ ලබාදීම කාබනික කෘෂිකර්මයේ වාසී ස්වාස්ථ්‍ය සම්පන්න ආහාර රසායනික අවශේෂ කෙමිකල් රෙසිඩියුස් නැති ආහාර ලැබීම නිසා වකුගඩු රෝග පිළිකා වැනි රෝග අවදානම අඩුවේ. පරිසර පද්ධතිය රැකීම මීමැස්සන් සහ පසහි ශුද්‍ර ජීවීන් ආරක්ෂා වේ. ජල මූලාශ්‍ර දූෂණය වීම වැළකේ. පිරිවැය අවම වීම මිල අධික විදේශීය පොහොර සහ කෘමිනාශක මත යැපීමට සිදු නොවන නිසා ගොවියාගේ ආර්ථික නිදහස තහවුරු වේ. දේශගුණික ඔරොත්තු දීමේ හැකියාව කාබනික පසට වැඩි ජල ප්‍රමාණයක් රඳවාගත හැකි බැවින් නියංගයට ඔරොත්තු දීමේ හැකියාව වැඩිය. පවතින අභියෝග අස්වැන්න ලැබීමට සාපේක්ෂව වැඩි කාලයක් ගතවීම වැඩි ශ්‍රමයක් වැය කිරීමට සිදුවීම වල් පැලාටි ඉවත් කිරීම වැනි වැඩ සඳහා මූල් කාලයේදී රසායනික වගාවකට සාපේක්ෂව අස්වැන්න මදක් අඩුවිය හැකිවීම. පර්මකල්චර් ස්වභාව ධර්මය අනුකරණය කරන වගා කලාව පර්මකල්චර් යනු කුමක්ද? සාමාන්‍ය කෘෂි කර්මාන්තයේදී මිනිසා ස්වභාව ධර්මයට එරෙහිව සටන් කරයි. වල් පැලෑටි නැසීම, පලිබෝධකයන් මැරීම. නමුත් පර්මකල්චර් සිදුවන්නේ ස්වභාව ධර්මයේ පවතින සම්බන්ධතා වගාබිම තුල ප්‍රතිනිර්මාණය කිරීමයි. වනාන්තරයක් කිසිවෙකු පොහොර නොදැමුවත් සාරවත් ලෙස පවතින්නේ කෙසේද යන රහස මෙහිදී යොදා ගනී. මූලික සදාචාරාත්මක ප්‍රතිපත්ති ethics පර්මකල්චර් ප්‍රධාන කුළුණු තුනක් මත පදනම් වේ. පෘථුවිය රැකබලා ගැනීම earth care පස ජලය සහ වාතය විනාශ නොකිරීම
මිනිසුන් රැකබලා ගැනීම people care. මිනිසාට අවශ්‍ය සෞඛ්‍ය සම්පන්න ආහාර සහ සම්පත් ලබා දීම. සාධාරණ ලෙස බෙදා ගැනීම fair share. තමන්ට අවශ්‍ය ප්‍රමාණය ලබාගෙන ඉතිරිය නැවත සොබාදහමට හෝ සමාජයට ලබා දීම. පර්මකල්චර්හි ප්‍රධාන ලක්ෂණ කලාපකරණය zoning. නිවසට වැඩිපුරම අවශ්‍ය දේවල් එළවලු පළතුරු නිවසට සමීපවද නඩත්තුව අඩු දේවල් ඈතින්ද වගා කිරීම මගින් ශක්තිය ඉතිරි කරගනි. සිරස් වගාස්තර layering. වනාන්තරයක මෙන් ස්තර 7ක් යටතේ වගා කිරීම. උසගස් canopy මධ්‍යම උසගස් පඳුරු shrubs පැලෑටි herbs බිම් මට්ටමේ වගා ground cover මූල් සහ අල root crops වැල් වර්ග climbers බහුවිධ ක්‍රියාකාරීත්වය වගාබිමී ඇති සෑම අංගයකින්ම ප්‍රයෝජන කිහිපයක් ලබා ගැනීම. උදා වැටක් ලෙස සිටුවන ගසකින් ආහාර සෙවන සහ සතුන්ට නිවහනක් යන සියල්ල ලැබීම. ජල අස්වනු නෙලීම swales බෑවුම් සහිත බිම්වල කානු ස්වීල්ස් කැපීම මගින් ගලා යන වැසි ජලය පසට උරා ගැනීමට සලස්වා භූගත ජලය පෝෂණය කිරීම. පර්මකල්චර් මගින් ලබන වාසි නඩත්තුව අඩුවීම. පද්ධතිය ස්ථාවර වූ පසු ස්වයංක්‍රීයව පවත්වාගෙන යයි. self sustaining. අපද්‍රව්‍ය ශූන්‍ය වීම. එක් ක්‍රියාවලියක අපද්‍රව්‍ය තවත් ක්‍රියාවලියක සම්පතක් වේ. උදාහරණය කුකුලන්ගේ වසූරිය පොහොර ලෙස භාවිතය. ඉහළ ජෛව විවිධත්වය. විවිධ ශාක හා සතුන් එකට ජීවත් වන බැවින් රෝගබිය අවම වේ. පුනර්ජනනීය කෘෂිකර්මය පසට පණ දෙන නවමාවත. පුනර්ජනනීය කෘෂිකර්මය යනු කුමක්ද? මෙය පසහි සෞඛ්‍ය කේන්ද්‍ර කරගත් ගොවිතැන් ක්‍රමයකි. මෙහි මූලික අරමුණ වන්නේ පසහි කාබනික ද්‍රව්‍ය ප්‍රමාණය ඉහළ නැංවීම, ජෛව විවිධතාවය වැඩි කිරීම සහ වායුගෝලයේ ඇති අතිරික්ත කාබන් ඩයොක්සයිඩ් පස තුළ තැන්පත් කිරීමයි. කාබන් සික්වෙස්ට්‍රේෂන්. ප්‍රධාන ක්‍රමවේදයන් සහ මූලධර්ම. අවම පස් සැකසීම. නෝටිල් ෆාමිං. සාම්ප්‍රදායිකව සීසෑමේදී පස පෙරලීම සිදු කරයි. නමුත් පුනර්ජනනීය කෘෂිකර්මයේදී පස පෙරලීම අවම කරයි. එවිට පසහි ව්‍යූහය ආරක්ෂා වන අතර පස තුළ ගබඩා වී ඇති කාබන් වායුගෝලයට මුදාහැරීම වැළකී. පස නිරාවරණය නොකිරීම. cover crops. වගා කාලයෙන් පසුව පස හිස්ව තබන්නේ නැත. ඒ වෙනුවට ආවරණ භෝග වගා කිරීමෙන් පාංශු කාදනය වැළැක්වන අතර පසහි තෙතමනය හා ජීවය රැකගනි. ජෛව විවිධතාවය ඉහළ නැංවීම. එකම බිමක විවිධ ශාක වර්ග මිශ්‍රව වගා කිරීමෙන් මගින් පසට ලැබෙන පෝෂණය විවිධාංගීකරණය කරයි. සත්ව පාලනය ඒකාබද්ධ කිරීම. ගවයන් වැනි සතුන් වගා බිම්වල ක්‍රමවත්ව මුදා හැරීම. managed grazing මගින් ඔවුන්ගේ වසූරිය ස්වභාවික පොහොර ලෙස පසට එකතු වීමට සලස්වයි. මෙය පසහි සාරවත් බව ඉතා වේගයෙන් වැඩි කරයි. මෙහි ඇති පාරිසරික වාසි කාබන් ගබඩා කිරීම. මෙය පෘථුවිය උණුසුම් වීම පාලනය කිරීමට ඇති හොඳම විසඳුමකි. සාරවත් පසකට වායුගෝලයේ ඇති කාබන් උරාගෙන වසර ගණනාවක් රඳවා තබා ගත හැක. ජලය රඳවා ගැනීම. පුනර්ජනනීය ක්‍රම මගින් පසහි ස්පොන්ජ් එකක ස්වභාවය ඇති කරයි. එවිට වැසි ජලය පසට හොඳින් උරාගන්නා අතර නියඟයකදී වගාව මියයාම වලක්වයි. රසායනික භාවිතය අවසාන් වීම. පස ස්වාභාවිකවම ශක්තිමත් වන බැවින් කෘතිම පොහොර හෝ විෂද්‍රව්‍ය අවශ්‍ය නොවේ. මෙය කාබනික කෘෂිකර්මයට වඩා වෙනස් වන්නේ කෙසේද? කාබනික කෘෂිකර්මය හානියක් නොකිරීම doing no harm ගැන අවධානය යොමු කරන අතර පුනර්ජනනීය කෘෂිකර්මය දේවල් වඩා හොඳ කිරීම making things better ගැන අවධානය යොමු කරයි. එහින් අදහස් කරන්නේ නිසරු වූ බිමක් පවා නැවත වනාන්තරයක් වැනි සාරවත් බිමක් බවට පත් කිරීමයි. ඒකාබද්ධ පලිබෝධ පාලනය IPM යනු වගාවන්ට හානි කරන කෘමීන් පාලනය කිරීම සඳහා රසායනික ද්‍රව්‍ය මතම යැපෙනවා වෙනුවට පරිසර හිතකාමී ක්‍රමවේද කිහිපයක එකතුවක් භාවිතා කරන බුද්ධිමත් ප්‍රවේශයකි. මෙහි මූලික අරමුණ වන්නේ පලිබෝධ හානිය ආර්ථික වශයෙන් දරාගත හැකි මට්ටමකට අවම කිරීම මිස පරිසර පද්ධතියේ සිටින සියලුම කෘමීන් සහමුලින්ම විනාශ කිරීම නොවේ. ඒකාබද්ධ පලිබෝධ පාලනය IPM සොබාදහමේ සමතුලිතතාවයෙන් ප්‍රයෝජන ගැනීම IPM හි මූලික සිද්ධාන්තය. සාම්ප්‍රදායිකව කෘමියකු දුටු සැනින් වසවිස ඉසීම සිදු කළද IPM හිදී පළමුව සිදු කරන්නේ පලිබෝධකයා හඳුනා ගැනීම සහ උන්ගේ ගහනය නිරීක්ෂණය කිරීමයි. රසායනික ද්‍රව්‍ය භාවිතා කරන්නේ අනෙකුත් සියලුම ස්වාභාවික ක්‍රම අසාර්ථක වූ විට අවසාන විකල්පය ලෙස පමණි. IPM හි ප්‍රධාන පාලන ක්‍රමවේද ජීව විද්‍යාත්මක පාලනය biological control
මෙහිදී පලිබෝධකයන් විනාශ කිරීමට උන්ගේ ස්වාභාවික සතුරන් natural enemies භාවිතා කරයි. මිත්‍ර කෘමීන් කුඩිත්තන් ආහාරයට ගන්නා ලේඩිබර්ඩ් හෝ පලිබෝධකයන්ගේ බිත්තර විනාශ කරන කුඩා බම්බර විශේෂ පැරසිටොයිඩ් වොස්ප්ස් මේට උදාහරණ වේ. විලෝපිකයන් ගෙම්බන් මකුළුවන් සහ කුරුල්ලන් වගාබිමට ආකර්ෂණය කර ගැනීම මගින් හානිකර කෘමීන් පාලනය කිරීම. භෞතික හා යාන්ත්‍රික පාලනය physical control. පලිබෝධකයන්ට වගාබිමට ඇතුළු විය නොහැකි ලෙස දැල් භාවිතා කිරීම. ආලෝක උගුල් ලයිට් ට්‍රැප්ස් ඇලෙනසුළු කාඩ්බෝඩ් ස්ටිකි ට්‍රැප්ස් හෝ ෆෙරමෝන උගුල් භාවිතා කර කෘමීන් අල්ලා ගැනීම. සංස්කෘතික පාලනය කල්චරල් කන්ට්‍රෝල්. වගා කරන කාලවල් වෙනස් කිරීම මගින් පලිබෝධකයන් බෝවන චක්‍රය බිඳ දැමීම. බෝගමාරුව සහ මිශ්‍ර වගාවන් හරහා කෘමීන්ට අවශ්‍ය ආහාර ප්‍රභවයන් සීමා කිරීම. රසායනික පාලනය කෙමිකල් කන්ට්‍රෝල් අවසාන පියවර. රසායනික ද්‍රව්‍ය භාවිතා කරන්නේ නම් ඒ ඉතාමත් සුළු ප්‍රමාණයකින් සහ ඉලක්කගත පලිබෝධකයාට පමණක් බලපාන පරිදි සිදු කරයි. මෙහිදී බොහෝ විට ශාකසාර නිශ්චාරණයන් කොහොඹ තෙල් වැනි භාවිතා කිරීමට ප්‍රමුඛතාවයදී. IPM හි ඇති වාසි පරිසර පද්ධතියේ ආරක්ෂාව මීමැස්සන් වැනි හිතකර කෘමීන් සහ පසහි සාරවත් භව ආරක්ෂාවී. වසවිස නැති අස්වැන්න පාරිභෝගිකයාට රසායනික අවශේෂ රහිත සෞඛ්‍ය සම්පන්න ආහාර ලබාගත හැක. කෘමීන් ප්‍රතිරෝධී වීම වැළැක්වීම. අධික ලෙස රසායනික ද්‍රව්‍ය භාවිතා කරන විට කෘමීන් එම විෂට ඔරොත්තු දීමේ ශක්තිය රෙසිස්ටන්ස් ලබා ගනී. IPM මගින් මෙය වළක්වයි. ගොවියාගේ ලාභය මිල අධික කෘමිනාශක සඳහා වැයවන මුදල ඉතිරිවේ. ස්මාර්ට් ෆාර්මිං කෘෂිකර්මාන්තයේ ඩිජිටල් විප්ලවය. නිරවද්‍ය කෘෂිකර්මය ප්‍රසිෂන් ඇග්‍රිකල්චර්. සාම්ප්‍රදායිකව මුළු වගාබිමටම එක හා සමානව පොහොර සහ ජලය ලබා දුන්නද ස්මාර්ට් ෆාමිං හරහා සෑම පැලයකටම අවශ්‍ය ප්‍රමාණය තීරණය කළ හැකිය. AI කෘතිම බුද්ධිය. ක්ෂේත්‍රයේ සවිකර ඇති සංවේදක සෙන්සර්ස් මගින් පසහි තෙතමනය පෝෂක මට්ටම සහ රෝගී තත්ත්වයන් පිළිබඳ දත්ත රැස් කරයි. AI මගින් මෙම දත්ත විශ්ලේෂණය කර ජලය හෝ පොහොර අවශ්‍ය වන්නේ කුමන කොටසටද යන්න නිවැරදිව තීරණය කරයි. අරපිරිමැස්ම මෙහින් අනවශ්‍ය ලෙස පොහොර නාස්තිවීම සහ ජලය අපතේ යාම වළක්වන අතර භූගත ජලයට රසායනික ද්‍රව්‍ය මිශ්‍රවීමද අවම වේ. ඩ්‍රෝන තාක්ෂණයේ භූමිකාව Drones in Agriculture. ඩ්‍රෝන යානා යනු නූතන ගොවියාගේ අහසේ ඇති දෑස් බඳුය. බෝග නිරීක්ෂණය crop monitoring. අධිවිභේදන කැමරා සහ තාප සංවේදක thermal sensor සහිත ඩ්‍රෝන් මගින් වගාබිම ඉහළ සිට පරීක්ෂා කරයි. මිනිස් ඇසට නොපෙනෙන මූල් අවදියේ ඇතිවන රෝග හෝ පලිබෝධහානි හඳුනා ගැනීමට මෙයට හැකිය. නිරවද්‍ය ඉසීම precision spraying. පොහොර හෝ දියර කෘමිනාශක ඉසීමේදී මුළු වගාබිමටම ඉසිනවා වෙනුවට අවශ්‍ය තැන්වලට පමණක් සිජුවම ඉසීමට ඩ්‍රෝන් භාවිතා කරයි. මෙහින් රසායනික භාවිතය 30% සිට 60 අතර ප්‍රමාණයකින් අඩු කළ හැකිය. IoT සහ ස්වයංක්‍රීය ජල පද්ධති Internet of Things. Smart irrigation. පස වියලී ගිය වහාම සංවේදක ක්‍රියාත්මක වී ස්වයංක්‍රීයව ජලය ලබා දෙයි. පස ප්‍රමාණවත් තරම් තෙත් වූ පසු පද්ධතිය ස්වයංක්‍රීයව විසන්ද වේ. දුරස්ථ පාලනය. ගොවියාට තම ස්මාර්ට් ජංගම දුරකථනය ස්මාර්ට්ෆෝන් හරහා ලෝකයේ ඕනෑම තැනක සිට තම ගොවිපලී තත්ත්වය නිරීක්ෂණය කිරීමට සහ පද්ධති පාලනය කිරීමට හැකියාව ලබේ. විශාල දත්ත විශ්ලේෂණය Big Data and Weather Forecasting. AI පද්ධති මගින් ඉදිරි කාලගුණික දත්ත විශ්ලේෂණය කර අධික වර්ෂාවක් ලැබීමට පෙර පොහොර ඉසීම වැනි වැරදි තීරණ ගැනීමෙන් ගොවියා මුදවා ගනී. මෙය නිෂ්පාදන පිරිවැය අඩු කිරීමට විශාල පිටුවහලකි. සිරස් වගාව අහස උසට වැඩෙන ගොවිතැන. සිරස් වගාව යනු කුමක්ද? සිරස් වගාව යනු පාලිත පරිසර තත්ත්ව යටතේ Controlled Environment Agriculture ගොඩනැගිලි තුල හෝ සිරස් ආධාරක මත තට්ටු වශයෙන් වගා කිරීමයි. මෙහිදී ස්වභාවික පස සහ හිරුවෙලිය මතම යැපීම වෙනුවට නවීන තාක්ෂණය භාවිතා කරයි. ප්‍රධාන තාක්ෂණික අංග සිරස් වගාව සාර්ථක වීමට මූලික කරුණු 4ක් බලපායි. භෞතික සැකැස්ම බෝග තට්ටු වශයෙන් සැකසූ රාක්ක පද්ධතිවල වගා කිරීම. කෘතිම ආලෝකය හිරුවෙලිය වෙනුවට ශාක වර්ධනයට අවශ්‍ය නිවරදි වර්ණාවලිය ලබා දෙන LED විදුලි පහන් භාවිතා කිරීම. පස රහිත වගා මාධ්‍ය පස වෙනුවට හයිඩ්‍රොපොනික්ස් ජලයේ වගා කිරීම හෝ ඒරොපොනික්ස් මීදුමක් ලෙස පෝෂක දියර ඉසීම භාවිතා කිරීම. පාලිත පරිසරය උෂ්ණත්වය
ආර්ද්‍රතාවය සහ කාබන් ඩයොක්සයිඩ් මට්ටම නිරන්තරයෙන් මෘදුකාංග මගින් පාලනය කිරීම. සිරස් වගාවේ ඇති සුවිශේෂී වාසි. අවම ඉඩක උපරිම අස්වැන්න. සාම්ප්‍රදායික ගොවිපලක අක්කරයකින් ලබන අස්වැන්න. සිරස් වගාව හරහා ඉතා කුඩා වර්ග අඩි ප්‍රමාණයකින් ලබාගත හැක. මෙය නගරබද ප්‍රදේශවලට ඉතා යෝග්‍ය වේ. ජලසුරකුම. මෙහිදී ජලය නැවත නැවතත් පද්ධතිය තුළ සංසරණය වන බැවින් සාම්ප්‍රදායික ගොවිපලට වඩා 95% දක්වා ජලය ඉතිරි කරගත හැක. කාලගුණයෙන් ස්වාධීන වීම. ගොඩනැගිලි තුළ වගා කරන බැවින් නියගය, ගම් වතුර හෝ කෘමීන්ගෙන් වගාවට හානි සිදු නොවේ. වසරේ දින 365 පුරාම අස්වැන්න නෙලාගත හැක. ප්‍රවාහන වියදම් අවම වීම. පාරිභෝගිකයා ජීවත්වන නගරය තුළම වගා කරන බැවින් දුර බැහැර සිට ආහාර ප්‍රවාහනය කිරීමට අවශ්‍ය නොවේ. මෙය ඉන්ධන දහනය සහ පරිසර දූෂණය අවම කිරීමට උදවු වේ. අභියෝග. අධික පිරිවය. ආරම්භක යන්ත්‍රෝපකරණ සහ LED ආලෝකය සඳහා විශාල විදුලි බලයක් වැයවීම. සීමිත භෝග වර්ග. දැනට මිය ප්‍රධාන වශයෙන් සලාද කොළ, පලා වර්ග සහ ස්ට්‍රෝබරි වැනි භෝග සඳහා වැඩි වශයෙන් භාවිතා වේ. හයිඩ්‍රොපොනික්ස් සහ ඇක්වාපොනික්ස්. ජලයෙන් කරන විස්මිත වගාව. හයිඩ්‍රොපොනික්ස්. මෙහිදී ශාකයේ මුල් පසහි රඳවනවා වෙනුවට ශාකයට අවශ්‍ය සියලුම පෝෂක ද්‍රව්‍ය නයිට්‍රජන්, පොස්පරස්, පොටෑසියම් ආදිය ජලයේ දියකර කෙලින්ම මුල් පද්ධතියට ලබා දේ. ක්‍රියාවලිය. ශාකීය රඳවා තබා ගැනීමට පස් වෙනුවට මැටිබෝල, හයිඩ්‍රටෝන්, පොල්ලෙලි කැබලි හෝ රොක්වූල් වැනි මාධ්‍යයක් භාවිතා කරයි. වාසි. ශාක ඉතා වේගයෙන් වර්ධනය වේ. පසහි පෝෂණීය සෙවීමට මුල් වෙහෙසිය යුතු නැති නිසා. වල් පැලෑටි හා පාංශු රෝග කිසිවක් ඇති නොවේ. ජලය අපතේ යාම 90% පමණ අඩු කළ හැක. ඇක්වාපොනික්ස්. ඇක්වාපොනික්ස් යනු හයිඩ්‍රොපොනික්ස් සහ මත්ස්‍ය පාලනය. ඇක්වාකල්චර් යන දෙකෙහි අපූරු එකතුවකි. මෙය ස්වභාවික චක්‍රයක් අනුකරණය කරන පරිපූර්ණ පද්ධතියකි. වැඩ කරන ආකාරය. මත්ස්‍ය ටැංකියේ සිටින මාළුන් පිට කරන අපද්‍රව්‍ය වලින් ජලය පෝෂණය වේ. මෙම අපද්‍රව්‍ය බැක්ටීරියා මගින් ශාකවලට උරාගත හැකි පෝෂක බවට පත් කරයි. ශාක විසින් මෙම පෝෂක උරා ගැනීමෙන් ජලය පිරිසිදු වේ. පිරිසිදු වූ ජලය නැවත මත්ස්‍ය ටැංකියටම ගලායි. විශේෂත්වය. මෙහිදී ශාකවලට පිටතින් රසායනික පොහොර එකතු කිරීම අවශ්‍ය නොවේ. මත්ස්‍ය අපද්‍රව්‍ය සම්පූර්ණ කාබනික පොහොරක් ලෙස ක්‍රියා කරයි. පාරිසරික වාසි. සීමිත සම්පත් භාවිතය. ඉඩකඩ සීමිත නාගරික නිවේස්වල බැල්කනියේ පවා මිය සිදු කළ හැක. වසවිස නැති බව. ඇක්වාපොනික්ස් පද්ධතියක කෘමිනාශක භාවිතා කළ නොහැක. එවවිට මාළුන් මිය යන නිසා. එම නිසා ලැබෙන අස්වැන්න 100%ක්ම ආරක්ෂිතයි. තිරසාර බව. ජලය අපතේ නොයවා නැවත නැවතත් සංසරණය කිරීම නිසා පවතින ජල අර්බුදයට මිය කදිම විසඳුමකි. අපි පසට දාන පොහොර ඇත්තටම පස විතරක් නෙවෙයි. අපේ ජීවනාලිය වැනි ජල සම්පතත් විනාශ කරන හැටි ඔබට පේනවා නේද? අපි වගාබිමක් හදන්න කපන හැම ගසක්ම තවත් ජීවියෙකුගේ ලෝකයක් විනාශ කිරීමක්. අපේ කුසගින්න නිවාගන්න අපි කරන මේ පරිත්‍යාගය අනාගතයේදී මුළු ලෝකේම සමබරතාවය බිඳ දමාවිද? අපි පිඟානට එන ආහාර වේල නොදැනුවත්වම පෘථුවියේ උෂ්ණත්වය වැඩි කරන්න දායක වෙනවා කිව්වොත් ඔබ පුදුම වේවි. මේ අපි මුදාහරින වායු අපේ අනාගතයේ දවා අලු කරන නිහඬ මාරයෝ වගේ. කාබනික කෘෂිකර්මය කියන්නේ අතීතයට යන එකක් නෙවෙයි. ඒ නවීන විද්‍යාව සහ සොබාදහම යා කරන අනාගතයේ එකම විසඳුමයි. වසවිස නැති පිඟානක් වෙනුවෙන් අපිට කරන්න පුළුවන් ලොකුම ආයෝජනීය මෙයයි. පර්මාකල්චර් කියන්නේ සොබාදහමට එරෙහිව සටන් කරන එක නෙවෙයි. සොබාදහම අපේ ගුරුවරයා කරගන්න එකයි. මේ අපේ මුතුන් මිත්තන්ගේ කේතුමතී සංකල්පයට බොහෝ සීන් සමානයි. අපි පෘථුවියෙන් ලබාගත්ත දේවල් ආපහු පෘථුවියට දෙන්න කාලය ඇවිත්. පුනර්ජනනීය කෘෂිකර්මය කියන්නේ පස සුවපත් කිරීම හරහා මුළු ලෝකීයම සුවපත් කරන ක්‍රියාවලියයි. අපිට පුළුවන් අපේ පස නැවත පණ ගන්වන්න. සොබාදහම තුලම සෑම ගැටලුවකටම විසඳුමක් තියෙනවා. IPM කියන්නේ කෘමීන් එක්ක යුද්ධ කරන එක නෙවෙයි. සොබාදහමේ සතුරන් සහ මිතුරන් අතර සමතුලිතතාවය පවත්වාගෙන යන එකයි. ඒ හරහා අපිට පුළුවන් වසවිස නැති ලෝකයක් නිර්මාණය කරන්න. අනාගතයේ ගොවියා කියන්නේ උදැල්ලක් අතට ගත්තු කෙනෙක් විතරක් නෙවෙයි. ඔහු තාක්ෂණයෙන් සන්නද්ධ දත්ත විශ්ලේෂකයෙක්. ස්මාර්ට් ෆාමින් හරහා අපිට පුළුවන් සොබාදහමට කරදර නොකර බුද්ධිමත්ව අපි අස්වැන්න නෙලා ගන්න. අනාගතයේ අපේ ආහාර ලැබෙන්නේ විශාල කුඹුරු යායකින් විතරක් නෙවෙයි. අපි ජීවත් වෙන නගරයේ තට්ටු නිවාසයකින් වෙන්නත් පුළුවන්.
සිරස් වගාව කියන්නේ ඉඩකඩ අහිමි වෙන ලෝකයකට ස්වභාවධර්මයේ රැකගෙන ආහාර සපයන විස්මිත ක්‍රමවේදයක්. පසක් නැතිව ගොවිතැන් කරනවා කියන එක අහන්නත් පුදුමයි නේද? හැබැයි මේ තාක්ෂණය හරහා අපිට පුළුවන් අපේම ගෙදර සාලේ වුණත් නැවුම් මාළු සහ එළවලු එකම පද්ධතියකින් නිපදවා ගන්න. ඉතිං ඔයාලට අද වීඩියෝ එක ගැන මොකද හිතෙන්නේ? ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. එහෙනම් අදට ගිහින්ගෙන් නම් ලබන සතියෙත් අලුත්ම අලුත් වීඩියෝ එකකින් හමුවෙනතුරු සතුටින් පරිස්සමින් ඉන්න. සුබ දවසක්.